ආයිබෝවන් මයික්‍රේටිවල් YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද අපි බලමු අවුරුදු 7 වයසේ ෆ්‍රොක් එක හදාගන්නේ කොහොමද කියලා. ඒකට ඔයාලට අවශ්‍ය වෙනවා half sheet කොළ 3ක්, ඒ වගේම කාඩ්බෝඩ් එකක්, කාබන් කොළ 2ක්, පෑනක් 4ක් ගම් බෝතලයක්, අඩි කෝදුවක් සහ ටේප් එකක් අවශ්‍ය වෙනවා. මුලින්ම මම කොළ දෙකේ එක කොළයක් මේ වගේ දෙපැත්තෙන් වැඩි කර ගන්නවා. අපිට ඊට මදි නිසා ඒකට මේ වගේ මං කොළ 3ක් ගත්තා. එක කොළයක් මේ වගේ තීරු 4කට කපාගෙන මං අර කොළ දෙකේ අලව ගන්නවා. මේ විදිහට එක තීරුවක් කොළේ යටට අලව ගන්න. ඊළඟට මේ පැත්තෙනොත් යට කොටසේ ඉඳන් තීරුවක් අලව ගන්න. මේ විදිහට මුලින්ම කොළ දෙක හදා ගන්න ඕනි. දැන් කාබන් කොළේත් යට කොළයට වැදෙන විදිහට තියාගන්න. ඊළඟට අනිත් කොළේ උඩින් තියලා වෙනස් වෙන්නේ නැති වෙන්න කොළ දෙක මේ වගේ ක්ලිප් කරගන්න. දැන් අපි පතරම ඇඳගමු. මුලින්ම ඔයාලා හරස් අතට උඩින් රේඛාවක් ඇඳ ගන්න. ඒක කාබන් වෙනවද කියලා බලන්න. ඊළඟට මේ පැත්තෙන් අඟල් භාගයක් ඉඩ තියලා රේඛාවක් ඇඳ ගන්න. අවුරුදු 7 බබෙක්ගේ උරහිස අඟල් 5.5ක් විදිහට මම ලකුණු කරගන්නවා. අත්කට අඟල් 6ක් විදිහට මේ විදිහට මාක් එකක් දාගෙන ඒ ලක්ෂ දෙක යා කරගන්න. පපුව මම අඟල් 8ක් විදිහට ලකුණු කරගන්නේ. දැන් අත්කටේ ඉඳන් පපුව ලක්ෂයට මේ විදිහට යා කරගන්න. උරහිසේ සිට ඉනට උස අඟල් 12ක් විදිහට මම ගන්නවා. අපි කොළේ දික් කරගෙන තියෙන නිසා ඉඩ තියෙනවා. දැන් මේ විදිහට අඟල් 12ක් ලකුණු කරගෙන රේඛාවක් ඇඳ ගන්න. මම පපුව අඟල් 8ක් ගත්තා. එකෙන් අඟල් භාගයක් අඩු කරගෙන අඟල් 7.5ක් විදිහට ඉන ලකුණු කරගන්නවා. දැන් මේ ලක්ෂ දෙකත් යා කරගන්න. ඊළඟට මම ඉන රේඛාව අඟල් භාගයක් මෙහි විදිහට උඩට කරගෙන හැඩ කරලා ඇඳ ගන්නවා. දැන් අත්කටත් ඇඳ ගන්න ඕනි. මෙතනදී මේ දුර අඟලක් විතර තියාගන්න. ඊළඟට කර පළල අඟල් 3ත් ඉදිරිපස කර ගැඹුර අඟල් 3ක් විදිහට ලකුණු කරගන්න. දැම්ම කර ඇඳ ගන්න එපා. උරහිස අඟල් භාගයක් මම පහත් කරලා ඇඳ ගන්නවා. දැන් අපි කොළ දෙක වෙන් කරගමු. මම ඇඳගත්ත කොළේ ඉදිරිපස පතර විදිහට සටහන් කරගන්නවා. කාබන් කොපි එක පිටුපස පතරම විදිහට සටහන් කරගන්නවා. දැන් ඉදිරිපස කර ගැඹුර අඟල් 3ක් විදිහට මාක් එකක් අපි දාගත්තා. දැන් කර මේ විදිහට රවුමට ඇඳ ගන්න. පිටුපස කර ගැඹුර අඟලක් විදිහට මාක් කරගෙන කර ඇඳ ගන්න ඕනි. එතනදී මේ විදිහට අඟල් භාගයක් ඉස්සරහට ඉඩ තියාගන්න පිටුපස පතරමේ. ඒ කොටස අපි mahum වාසි විදිහට තියලා තියෙන්නේ. මොකද කොටස් දෙකක් විදිහට තමයි පිටුපස පතරම අපි කපා ගන්නෙ. දැන් පතරම කපා ගමු.
පිටුපස පතරමේ මෙතනින් අඟල් භාගයක් ඉඩ තියලා කපා ගන්න. දැන් අපි මේ කොළ දෙක කාඩ්බෝඩ් එකක අලව ගන්න ඕනි. එතකොට ඔයාලට ගොඩක් කල් මේක පාවිච්චි කරන්නත් පුළුවන්. රෙද්දේ ඇඳ ගන්නත් ලේසියෙන් පුළුවන්. දැන් මේ විදිහට අලවගෙන කාඩ්බෝඩ් එකත් කපා ගන්න. දැන් අපි පතරම හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලත් මේ විදිහට අවුරුදු 7 බබෙක්ගේ පතරම හදා ගන්න.